පුතේ අපි ඉන්නේ 11 වසර 4 වෙනි පාඩම මූල්‍ය ප්‍රකාශ පාඩම. එතකොට අපි O level මට්ටමේදී කතා කරන්නේ තනි පුද්ගල ව්‍යාපාරවල මූල්‍ය ප්‍රකාශ කියලා කිව්වා. ඉතින් මේ තනි පුද්ගල ව්‍යාපාරවල මූල්‍ය ප්‍රකාශ කොටස් අපි මූල්‍ය ප්‍රකාශ දෙකක් කතා කරනවා. එකක් ලාභ ප්‍රකාශය, අනිත් එක තමයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. අපි ලාභය ප්‍රකාශයෙන් කරන්නේ ව්‍යාපාරයේ ලාභය අලාභය ගණනය කරන එක. ඒකෙදී අපි දන්නවා ලෙජරේ ප්‍රධාන වශයෙන් ගිණුම් වර්ග පහක් තියෙනවා: වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම්, වියදම්. ඔය පහෙන් ලාභ ප්‍රකාශය හදන්න අපි ගත්තේ ආදායම් වියදම් විතරයි. මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ව්‍යාපාරයේ මූල්‍ය තත්ත්වය ගණනය කරන්න. ඒ කියන්නේ ව්‍යාපාරයට වත්කම් කොච්චරක් තියනවද, හිමිකම් කොච්චරක් තියනවද, වගකීම් කොච්චරක් තියනවද කියන එක ගණනය කරන්න ඕන. අපි ඒකට හදන ප්‍රකාශය තමයි මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශය කියලා කියන්නේ. ඒතර ඒක යටතේ අපි මුලින්ම මේ වත්කම් දාන විදිය ගැන කතා කරා. අපි දන්නවා වත්කම් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට අපි බෙදලා තියෙනවා. එකක් ජංගම නොවන වත්කම්, අනිත් එක ජංගම වත්කම්. ජංගම නොවන වත්කම් කියලා කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාල සීමාවක් අපිට පාවිච්චි කරන්න පුළුවන් ඒවා. ඉඩම් ගොඩනැගිලි, යන්ත්‍ර සූත්‍ර, වාහන වගේ දේවල්. ජංගම වත්කම් කියලා කියන්නේ අවුරුද්දකට වඩා අඩු කාල සීමාවක් ඇතුළත එක පාවිච්චි කරලා ඉවර වෙනවා, නැත්නම් විකුණලා ඉවර වෙනවා. එහෙම වත්කම්. කඩේ විකුණන්න තියෙන අවසන්තෝගේ වගේ දේවල්. ඊට පස්සේ අපි කිව්වා මේ වත්කම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයක දාන්නේ ද්‍රවශීලතා අනුපිළිවෙලට කියලා. ද්‍රවශීලතාවය කියලා කියන්නේ මුදල් බවට පත් කර ගැනීමේ හැකියාව. අලාභයක් වෙන්නේ නැතුව ඉක්මනට මුදල් කර ගැනීමේ හැකියාව. ඒතකොට ද්‍රවශීලතාවය අඩු එකේ ඉඳන් වැඩි එකට තමයි අපි මේක දාන්නේ. ඒ නිසා ජංගම නොවන වත්කම් ටික මූල්‍ය තත්ත්ව ප්‍රකාශය උඩට දැම්මා. ඉඩම් ගොඩනැගිලි, යන්ත්‍ර සූත්‍ර, වාහන වගේ දේවල් ජංගම වත්කම් ටික යටට දැම්මා. මොකද මුදල් ඉක්මනට මුදල් කරගන්න පුළුවන් ලේසිම දේ ජංගම වත්කම්. කඩේ තියෙන භාණ්ඩ තොගේ වගේ දේක් අපිට ඉක්මනට මුදල් කරගන්න පුළුවන් ඉඩමක් විකුණ ගන්නවට වඩා. ඉතින් ඒ නිසා මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම නොවන වත්කම් උඩින් දානවා. ජංගම නොවන වත්කම් ටික ලියලා තමයි ජංගම වත්කම් ටික දාන්නේ. ඊට පස්සේ අපි අභ්‍යාසයක් කරා මෙන්න මේ විදියට අපි බැලුවා කොහොමද මේ වත්කම් ටික දාන්න කියලා. ජංගම නොවන වත්කම් හා ජංගම වත්කම් විදියට. ඒකෙදි විශේෂයෙන් කිව්වම ස්ථාවර තැන්පතුව දාන විදිය. ස්ථාවර තැන්පතුව අවුරුදු 5ක් හින්දා තමයි ජංගම නොවන වත්කම් වලට මෙතනට ඇවිල්ලා තියෙන්නේ. ඒ වුණාට ස්ථාවර තැන්පතුව මේවට වඩා ලේසියෙන් මුදල් කරගන්න පුළුවන්. ඔයාට ස්ථාවර තැන්පතුවක් තියෙනවා නම් ඔයාට ඒක මුදල් කරගන්න ඕන නම් පුතේ මේ වෙලාවේ බැංකුවට ගිහලා ඒක මුදල් කරගන්න පුළුවන්. අර තරම් අමාරු නෑ මුදල් කරගන්න. ඒ හින්දා ස්ථාවර තැන්පතුවක ද්‍රවශීලතාවය අර මේ ජංගම නොවන අනිත් වත්කම් වලට වඩා වැඩි. ඒ නිසා ඒක අපි වෙනම අයිතමක් විතර මෙතන පෙන්නනවා. ඊළඟට ඔයාලට හෝම්වර්ක් විදියට කරන්න ගානක් දුන්න අභ්‍යාස අංක 14 ගොඩක් ළමයි ඒක ඉදාම කරලා මට පෙන්නලා ඉවලා තිබ්බා. අපිට අද කතා කරන්න තියෙන්නේ හිමිකම. අපි දන්නවා හිමිකම කියන්නේ ව්‍යාපාරයක අයිතිකාරයාගේ අයිතිය. එතකොට හිමිකම වෙනස් වන අවස්ථා ගැන අපි කතා කරා. 10 අවස්ථාවේදී ඒව කතා කරලා තියෙනවා. හිමිකම වෙනස් වන අවස්ථා 4ක් තියෙනවා. ආදායම්, අමතර ප්‍රාග්ධනයේ, වියදම්, ගැනිලි. ඔන්න ඔය අවස්ථා 4 හින්දා හිමිකම වෙනස් වෙනවා. ඒකෙනුත් ආදායම් සහ අමතර ප්‍රාග්ධනයේ හින්දා හිමිකම වැඩි වෙනවා. වියදම් සහ ගැනිලි හින්දා හිමිකම අඩු වෙනවා. ඉතින් ඒ ක්‍රමයටම තමයි අපි මෙතනත් කරන්නේ. මෙතන ඇත්තටම අපි හොයන්නේ ලාභය. මූල මේ ලාභ ප්‍රකාශයෙන් අපි ලාභය හොයනවා. එතකොට ඒ ලාභයත් අපි ළඟ තියෙනවා. ලාභය හොයන්නේ ආදායමෙන් වියදම අඩු කරලා. ඒ නිසා නැවත මේ හිමිකම හොයනකොට අපි ළඟ ලාභය තියෙනවා නම් ආදායම වියදම් ආපහු සැලකිල්ලට ගන්න ඕනේ. කෙලින්ම ලාභය දාන්න පුළුවන්. එතකොට මතක තියාගන්න ශුද්ධ ලාභය නිසා හිමිකම වැඩි වෙනවා. ගැන්ලි හින්දා හිමිකම අඩු වෙනවා. ඒ වගේම තමයි ශුද්ධ අලාභ හින්දා හිමිකම අඩු වෙනවා. අපි බලමු ඒවා ගණන් වලට දාන්නේ කොහොමද කියලා. හිමිකම කියන්නේ මොකද්ද කියන එක ටියුට් එකේ ලියාගන්න. අපිට හිමිකම ආශ්‍රයෙන් ගානක් දීලා තියෙනවා. මේක හිමිකම ගණනය කරන්න කියලායි කියන්නේ. එතකොට 1 දිනට මෙතන 2020 එන්න ඕනේ. 1 දිනට ප්‍රාග්ධනය ලක්ෂ 2යි. ගැනිලි තියෙනවා මුදල් සහ භාණ්ඩ ශුද්ධ ලාභය දීලා තියෙනවා.
ඉතින් අපි කරන්න ඕනේ 1.1 ප්‍රාග්ධනයට හිමිකම වැඩි වෙන ඒවා එකතු කරන්න අඩු වෙන ඒවා අඩු කරන්න. අපි දන්නවා හිමිකම වැඩි වෙන්නේ මෙතන තියෙන ඒවායින් සුද්ධ ලාභය හින්දා. ගැනලි නිසා හිමිකම අඩු වෙනවා. ඉතින් එහෙමනම් මෙන්න මේ විදියට ඔය ගාන හැදෙනවා අවසාන හිමිකම ගණනය කරන්න. 1.1 ප්‍රාග්ධනයට සුද්ධ ලාභය එකතු කරලා උත්තරේ පල්ලෙහාට ගන්න. ආපු උත්තරෙන් ගැනිලි අඩු කරලා උත්තරේ එහා පැත්තට ගියේ. ඒක තමයි මුළු හිමිකම්. රයිට් ඉක්මනට දාගෙන ඔයාගේ ටියුට් එකේ ඉඩ තියලා තියෙන ඕක කරන්න. මෙතන මේ අඩු කළා ගැනිලි 22000 කියන එක වරහන් කරන්න. මොකද අපි අඩු කිරීම වරහන් ඇතුළේනේ පෙන්වන්නේ. මෙතනට වරහණක් ඇట్లా නැහැ. මේ අඩු කළා ගැනිලි 22000 කියන තැනින් වරහණක් ඔයා දාගන්න. මේක හෝම්වර්ක්. 1.1 දිනවල ප්‍රාග්ධනය කිව්වම අයිතිකාරය යොදවපු දේවල් ටික. මුදල් විතරක් නෙමෙයි අනිත් ඒවාත් එක්ක. ඉපයු ශුද්ධ ලාභය ගණනය කරන්න පුළුවන් අපිට ආදායමෙන් වියදම අඩු කරලා. ගැනිලි මෙතන තියෙන දේවල් වලින් හොයත හැකි සහ අවසාන වශයෙන් අපි දැන් හෙව්ව විදියට චමීරගේ හිමිකම ගණනය කරන්න ඕන. ඒ කියන්නේ ආරම්භක ප්‍රාග්ධනයට ශුද්ධ ලාභය එකතු කරලා ගැනිලි අඩු කරන්න ඕන. ඒක හෝම්වර්ක් විදියට කරන්න. අපි යනවා පුතේ ඒකත් එක්ක වගකීම් මේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට දාන්න කොහොමද කියලා බලන්න. අපි කිව්වා මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ තියෙන්නේ වත්කම් තියෙනවා හිමිකම් තියෙනවා වගකීම් තියෙනවා. දැනටමත් අපි වත්කම් දාන හැටි හිමිකම් දාන හැටි කතා කරා. වගකීම් දාන හැටි බලමු. රයිට් වගකීමක් කියන්නේ මොකද්ද කියන එක මෙතන දෙනවා ඒක හයිලයිට් කරගන්න. අතීත කරුණුවක හෝ සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස ඇතිවන ව්‍යාපාරය විසින් ගෙවිය යුතු වගේ වගකීම් ලෙස ඇදින්නේ. එතන මේ වගකීමුත් මූල්‍ය තත්ත්ව ප්‍රකාශය දක්වන්න ඕනේ ද්‍රවශීලතා අනුපිළිවෙලට. ඒකත් හයිලයිට් කරගන්න. ද්‍රවශීලතාවය අඩු එකේ ඉඳන් ද්‍රවශීලතාවය වැඩි එකට තමයි මේක දක්වන්න ඕනේ. මෙතන නිදසුනක් දීලා තියෙනවා අභ්‍යාසයක් දෙනවා. අපි මේ අභ්‍යාසය කරමු. අර මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට දාන විදිහට මේක දාන්නයි තියෙන්නේ. මෙන්න මේ විදියට ඕක නම් කරගන්න ඔයාගේ ටියුට් එකේ දීලා තියෙනවා ජංගම නොවන වගකීම් සහ ජංගම වගකීම්. මේකෙත් එහෙමයි වත්කම් වගේම තමයි. උඩට දාන්නේ ජංගම නොවන වගකීම්, පල්ලෙහාට දාන්නේ ජංගම වගකීම්. අපි දැන් මෙතන තියෙන ඒවායින් බලමු ජංගම වගකීමක්ද ජංගම නොවන වගකීමක්ද කියලා. මුලින්ම තියෙනවා වෙළඳ ණය හිමියෝ. ණය හිමියෝ කියලා කියන්නේ අපි ණය ගෙවන්න ඉන්න අය. ඒ කියන්නේ අපි කාගෙන් හරි භාණ්ඩ ණයට අරගෙන අපි එයාට ණය මුදල ගෙවන්න ඕන. අපෙන් ණයක් ඒ මනුස්සයාට හිමි වෙන්න තියෙනවා. ඉතින් අපේ ණය ගන්න බලාගෙන එයා අවුරුදු ගණන් ඉන්නේ නැහැ නේ පුතේ. එයා ඉතා අඩු කාලයක් ඇතුළත ඒ ණය ටික ගන්නවා. ඒ හින්දා ණය හිමියෝ කියලා කියන්නේ ජංගම වගකීමක්, කෙටි කාලින වගකීමක්. අපි අවුරුද්දකට වඩා අඩු කාලයක් ඇතුළත ගෙවන්න ඕන. ගෙවිය යුතු කඩකුලිය. දැන් රෙන්ට් එකට ඉන්න කෙනෙක් ඒ බිල්ඩින් එකේ රෙන්ට් එක. ඒක තමයි කඩකුලිය කියලා කියන්නේ. ඒක ගෙවන්න අවුරුදු ගණන් දෙන්නේ නැහැ. මාසෙන් මේ මාසේ කඩකුලිය මේ මාසේ ගෙවන්න ඕන. ඒකත් ජංගම වගකීමක්. වසර 3කින් නිදහස් කළ යුතු බැංකු ණය. අන්න බැංකු ණය ගෙවන්න අවුරුදු 3ක් තියෙනවා. ඒ කියන්නේ ඒක අවුරුද්දකට වඩා වැඩි ජංගම නොවන වගකීමක්. ගෙවිය යුතු රක්ෂණ ගාස්තුව. අපිට ගෙවන්න මිස් වෙලා ගෙවන්න රක්ෂණ ගාස්තුවක් තියෙනවා තව රුපියල් 5000ක. අපි ඒක අනිවාර්යෙන් දින කීපයක් තුළ ගෙවනවා. ගෙවිය යුතු ණය පොලිය. බැංකුවෙන් ණයක් ගත්තාම පොලිය එනවා. ඒ පොලිය ගෙවන්න ඒගොල්ලෝ අවුරුදු ගණන් දෙන්නේ නැහැ. පුතේ මේ මාසේ පොලිය මේ මාසේ ගෙවන්න ඕන. බැංකු ණය ගෙවන්න අවුරුදු ගාණක් දෙනවා. හැබැයි පොලිය පිළිවෙලට ගෙවාගෙන යන්න ඕන. ඒ නිසා
ඒකත් එන්නේ ජංගම වගකීම් වලටම තමයි. මොකද දැන් අර කොරෝනා එකත් එක්ක බැංකු ණය වලට සහනයක් දුන්නා කිව්වනේ. වාරික 3ක මාස 3ක සහන කාලයක් මාස 6ක සහන කාලයක් කිය දුන්නා. හැබැයි එතකොට ඒ සහන කාලය කියලා දුන්නේ ණය මුදල ගෙවන්න ඕනේ නැහැ. හැබැයි ඒ මාසේ පොලිය ගෙවන්න ඕනේ. අර එහෙම තමයි සහනේ දුන්නේ. කොහොම වුණත් පොලිය ගෙවන්න ඕනේ. ඒ හින්දා ගෙවිය යුතු ණය පොලිය කියලා කියන්නේ වගකීම. ඒක ජංගම වගකීම. ඊට පස්සේ වසර 2කින් නිදහස් කරන්න පුළුවන් උකස් ණය. අවුරුදු 2ක් තියෙනවනේ. ඒක ජංගම නොවන. බැංකු අයිරාව කියලා කියන්නේ account එකේ සල්ලි නෑ. හැබැයි බැංකුවෙන් සල්ලි දාලා චෙක් එකට ගෙවනවා. ඒතර ඒ ගිණුම් හිමියා බැංකුවට ණය වෙච්ච අගය ඉතා කෙටි කාලයක් තුළ බැංකුවට ගෙවන්න ඕන. ඒතර අවුරුදු ගණන් බලන් ඉන්න බෑ. එහෙනම් ඒක ඔව් පුතේ. ගෙවිය යුතු ණය පොලිය කියද්දි ඒක ජංගම නොවන වගකීමකට දාන්න බැරිද? ඒගොල්ලෝ අර අවුරුදු ගාණක් දීලා නැති හින්දා. ඕ මෙහෙමයි. දැන් අපි බැංකු ණයටනේ පොලිය ගෙවන්නේ. එතකොට බැංකු ණය ගෙවන්න අවුරුදු 5ක් 10ක් දෙනවා. ඒක ඇත්ත. හැබැයි ඒ බැංකු ණය මුදලට අදාළව තියෙන පොලිය අනිවාර්යයෙන්ම අදාළ මාසේ ගෙවන්න ඕන. මේ බැංකු ණය පොලිය පුතේ මාසෙන් මාසේ අනිවාර්යෙන් ඒ අදාළ පොලිය අදාළ මාසේ ගෙවන්න ඕන. බැංකු ණය පොලිය ගෙවන්න කියලා අවුරුදු ගණන් දෙන්නේ නැහැ. ඒ නිසා තමයි මේ බැංකු ණය පොලිය ගෙවන්න තියෙන බැංකු ණය පොලිය ජංගම වගකීම් වලට දැම්මේ. සර් එතකොට ඒගොල්ලෝ අවුරුදු ගාණක් දුන්නොත් අවුරුදු 5ක් ඇතුළත ගෙවන්න ඕනේ කියලා ඒකෙත් අයිති වෙන්නේ ජංගම වගකීමකටද එතකොට? මේමයි ඒගොල්ලෝ දැන් බැංකු ණය මුදල අවුරුදු 5කින් ගෙවන්න ඕනේ කියලා කිව්වට පුතේ දැන් වාරිකය හැදෙන්නේ ජනවාරි මාසේ වාරිකය හැදෙන්නේ දැන් අපි හිතමු රුපියල් 10000යි වාරිකය කියලා. එතකොට 10000න් 8000ක් තමයි ණයට කැපෙන්නේ 2000ක් තමයි පොලියට කැපෙන්නේ. එතකොට ජනවාරි මාසේ බැංකු ණය පොලිය රුපියල් 2000යි. මෙතන කියන්නේ ඒක ගෙවලා නැහැ කියලා. එතකොට ජනවාරි මාසේ බැංකු ණය පොලිය ගෙවන්න අපිට ලබන අවුරුද්ද වෙනකන් ඉන්න බෑ. එක්කෝ ජනවාරි මාසේ ගෙවන්න ඕනේ නැත්නම් පෙබරවාරි මාසේ ගෙවන්න ඕනේ. හැබැයි ඒගොල්ලෝ කිව්වොත් මේ ණය පොලිය අවුරුද්දකට පස්සේ ඉඳන් ගෙවන්න හරි මොකක් හරි එහෙම කන්ඩිෂන් එකක් දැම්මොත් ඒ කියන්නේ මාසේ ගානේ ගෙවන්න ඕනේ නෑ ඕනනම් අවුරුදු දෙකකට පස්සේ ගෙවන්න පුළුවන් අර එහෙම මොකක් හරි එකක් දැම්මොත් අපිට ඒ වගේ එකක් ඕනනම් ජංගම වගකීම් වලට දාන්න පුළුවන් හැබැයි අපේ ගානට එහෙම ඒවා එන්නේ නෑ බැංකු ණය පොලිය ගෙවිය යුතු බැංකු ණය පොලිය කියන්නේ අනිවාර්යයෙන්ම ජංගම වගකීම් ඒක ඔළුවේ තියාගන්න හොඳ ප්‍රශ්නයක් ඇහුවේ අපි ඒක ඔළුවේ තියාගමු ජංගම වගකීම් වලට තමයි මේ ගෙවිය යුතු බැංකු ණය පොලිය දාන්නේ. රයිට්. එතකොට ඔන්න ඔය විදිහට තමයි අපේ වගකීම් ලේඛනය සකස් වෙන්නේ. අපි මේ කතා කරේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ එන කොටස් තුන උඩින් එනවා වත්කම්, මැදින් එනවා හිමිකම්, යටින් එනවා වගකීම්. රයිට් ඕක දාගන්න. අපි ඊට පස්සේ සම්පූර්ණ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයක් හදන්න ඕන. අභ්‍යාසංග 18 තියෙනවා 18 හෝම්වර්ක්. මෙතන හෝම්වර්ක් කරන්න ඕන අභ්‍යාසය. අභ්‍යාසංග 18. ඔය වගේම තමයි කරන්න තියෙන්නේ ජංගම නොවන වගකීම් හා ජංගම වගකීම් අර වගේම ලේඛනයක් මගින් ඉදිරිපත් කරන්න ඕන. මූල්‍ය තත්ත්ව ප්‍රකාශයක ආකෘතිය අපි දැන් සම්පූර්ණ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයක් හදන්න යන්නේ. මම මේක ඔයාලට කලිනුත් ගිය සතියේත් කිව්වා මේක පාඩම් කරගන්න කියලා මම අදාළ කොටස් ටිකක් දුන්නා. මොකද ෆෝමැට් එක මතකයි නම් අපිට ගොඩක් දුරට ඉස්සරහට යන්න පුළුවන්. ටියුට් එකේ මේක හයිලයිට් කරගත්තේ නැති ළමයි හයිලයිට් කරගන්න. මෙන්න මේ ෆෝමැට් එක දැන් පොතේ ගහගන්න. අභ්‍යාසංක 19 කියලා දාලා මේ ෆෝමැට් එක මම මේ කියන ෆෝමැට් එක පොතේ දාගන්න. ජංගම නොවන වගකීම් වත්කම් හයිලයිට් කරන්න. එතෙන්ට රූල් 6ක් විතර තියාගන්න. ජංගම වත්කම් හයිලයිට් කරගන්න. එතනටත් රූල් 6ක් විතර තියාගන්න. අපි දන්නේ නැහැ කොච්චරක් යයිද කියලා. ඊට පස්සේ හිමිකම් හා වගකීම් හයිලයිට් කරගන්න. 1 1 සුද්ධලාභය හයිලයිට් කරගන්න.
ප්‍රාග්ධනය highlight කරගන්න, එකතු කළා ශුද්ධ ලාභය highlight කරලා. ওই තුන අනිවාර්යෙන් එනවා. ගැනිලි කියන එක ගාන එන්නත් පුළුවන්, එන්නේ නැති වෙන්නත් පුළුවන්. ඒ නිසා මෙතනට රූල් දෙකක් විතර ඉඩ තියලා තියාගන්න. ගැනිලි ආවොත් අපිට දාන්න. ජංගම නොවන වගකීම් කියන එක highlight කරගන්න. එතනට රූල් දෙකයි. ජංගම වගකීම් කියන එක highlight කරගන්න. එතනට රූල් 5ක් විතර තියන්න. එතකොට ගාන හැදුවට පස්සේ අනිවාර්යයෙන්ම මේ උත්තරේට මුළුවත්කම් කියලා ලියන්න ඕනේ අපි. මෙන්න මේ උත්තරේට මුළුවත්කම් කියලා ලියන්න ඕනේ. ඒ මුළුවත්කම් කියන එක අනිවාර්යෙන් එනවා. ඒක ඔන්න වෙන පාටකින් highlight කරලා තියන්න. ඒක ගාන හදලා උත්තරේ ගත්තට පස්සේ උත්තරේ ඉස්සරහෙන් ලියන්න ඕනේ. නැත්තම් උත්තරේ වෙන රූල් එක මුළුවත්කම් කියන එක ලියලා තියෙන තව රූල් එක තිබ්බොත් එතන ප්‍රශ්නයක්නේ. ඒ නිසා උත්තරේ කෙලින් මුළුවත්කම් අන්තිමට ලියන්න. මුළු හිමිකම් හා වගකීමුත් එහෙමයි. අවසාන උත්තරේ ගත්තට පස්සේ උත්තරේ කෙලින් ලියන්න මුළු හිමිකම් හා වගකීම් කියලා. right. ඔය ෆෝමැට් එක ගහගන්න ඉක්මනට අභ්‍යාසංග 19 කියලා දාලා. මම ඉරිගාපු ඒවා ලියන්න මේ රූල් ගාන ඉඩ තියන්න කිව්ව ඒවා ඉඩ තියන්න. ඇතුළේ ඒවා ලියන්න එපා මොකද. right ඉක්මන් කරන්න. මම මේ කිව්වේ හැම ගානටම අපිට යූස් කරන්න පුළුවන් ෆෝමැට් එක. රයිට් පුතේ ඒකත් එක්ක අපි යනවා අපේ අභ්‍යාසයට අභ්‍යාස සංක 19. මෙන්න මේ අභ්‍යාසයට අපිට කරන්න තියෙන්නේ මුල්‍ය තත්ත්ව ප්‍රකාශය පිළියෙල කරන එක. ඒ කියන්නේ අපි දැන් කොටසින් කොටස කතා කරපු මේ මුල්‍ය තත්ත්ව ප්‍රකාශය එකට හදන එක තමයි මේ කරන්නේ. මේ තියෙන ගානේ දීලා තිබ්බේ තොරතුරු ටික මේක තමයි අපි මෙන්න මේ මූල තත්ත්ව ප්‍රකාශයට දාන්න යන්නේ. right. ඔයා ෆෝමැට් එක ගහලා තියෙන්නේ ඔයාගේ ෆෝමැට් එකේ මෙන්න මේ ටික දැනටමත් තියෙනවා. ජංගම නොවන වත්කම් ඔයා දැනටමත් ලියලා තියෙන්නේ. ජංගම වත්කම් කියන එක දැනටමත් ලියලා තියෙන්නේ. හිමිකම් හා වගකීම් ලියලා තියෙන්නේ. ප්‍රාග්ධනය ලියලා තියෙන්නේ. ශුද්ධලාභය ලියලා තියෙන්නේ. ඊළඟට ජංගම නොවන වගකීම් කියන එක ලියලා තියෙන්නේ. ජංගම වගකීම් කියන එක ලියලා තියෙන්නේ. right. අපි දැන් මේකේ තියෙන ඒවා මේ ජංගම වත්කමක්ද වගකීමක්ද හිමිකමක්ද කියන එක මත අදාළ කොටස් වලට දාගෙන යමු. right. ඉඩම් හා ගොඩනැගිලි. ඉඩම් ගොඩනැගිලි කියලා කියන්නේ අපිට අවුරුදු ගාණක් ඉඩම් ගොඩනැගිලි කියන්නේ පුතේ මුලින්ම වත්කම. අපිට ව්‍යාපාරයේ තියෙන සම්පත් ටික ඔක්කොම වත්කම. ඉඩම් ගොඩනැගිලි කියන්නේ වත්කම. ඒතර ඒක ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන් විදිහේ වත්කම. ඒක ජංගම නොවන වත්කම වලට දාන්න ඉඩම් ගොඩනැගිලි. පළවෙනි තීරුවට. ජංගම නොවන වත්කම වලට දාන්න ඉඩම් ගොඩනැගිලි. ණය ගැටියෝ කියලා කියන්නේ අපිට සල්ලි ගෙවන්න ගැති වෙලා ඉන්න අය. අපිට මෙයාලගෙන් සල්ලි ලැබෙන්න තියෙනවා. පුතේ අපිට කාගෙන් හරි සල්ලි ලැබෙන්න තියෙනවා නම් අපි ඒක දාන්නේ ජංගම වත්කමක් විදිහට. මොකද ඉතා මේ කෙටි කාලයක් තුළ මේ මුදල් අපිට ලැබෙන්න ඕන. ඉතින් ඔයා බිස්නස් එකක් කරනවා ඔයා කාට හරි ණයට බඩු විකුණනවා. ඉතින් මේ මනුස්සයාගෙන් ගන්න තියෙන ණය මුදල ඔයා අවුරුදු ගණන් බලන් ඉන්නේ නැහැ. අනිවාර්යෙන් මේ මනුස්සයා පඩි ගත්ත දවසක ගන්නවා. එහෙම නැත්නම් සතියෙන් දෙකෙන් ගන්නවා. කොහොම හරි ඉක්මනට ගන්නවා. ඒතර මේ ණය ගැටියෝ කියලා කියන්නේ අපිට ජංගම වත්කම. ඊළඟ ණය හිමියෝ. පුතේ ණය හිමියෝ කියලා කියන්නේ අපි ගෙවන්න ඕනේ ණය. අපේ ණයක් හිමි වෙන්න තියෙනවා. ඒගොල්ලෝ තමයි ණය හිමියෝ. එතකොට ණය හිමියෝ ජංගම වගකීමක්. මොකද හේතුව අපි දැන් හිතන්නකෝ අපි බිස්නස් එකක් කරද්දී අපේ බිස්නස් එකට අපි කාගෙන් හරි බාණ්ඩ ණයට ගන්නවා. ඒ ණය මුදල අපි හැකි ඉක්මනින් ගෙවන්න එපා. ඒ මිනිස්සයා බලන් ඉන්නේ නැහැ අවුරුදු ගානක් අපෙන් ණය ගන්න. ඉතින් අපි ඒ ණයට ගත්ත බාණ්ඩ වෙනුවෙන් අදාළ මුදල් ටික අපි ඉක්මනට ගෙවලා දාන්න ඕනේ. ඒ නිසා ඒක කෙටි කාලීනව තියෙන වගකීමක්. ජංගම වගකීම වලට දාන ණය හිමියෝ.
ලී බඩු උපකරණ කියන්නේ ඉතින් වත්කමක්නේ. ලී බඩු උපකරණ අපිට අවුරුදු ගාණක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා ඒක අපි දාන්නේ ජංගම නොවන වත්කම් වලට. ලී බඩු උපකරණ ජංගම නොවන වත්කම. ස්ථාවර තැන්පතු තියෙන අවුරුදු 5ක්. අවුරුදු ස්ථාවර තැන්පතු කියන්නේ අපිට වත්කමක්. අපිට තියෙන account එකනේ පුතේ. ඒකේ සල්ලි තියෙනවා. අපේ සල්ලි තියෙන්නේ. වත්කම. අවුරුදු 5ක් ඉඳ ඒක ජංගම නොවන වත්කම. නිකම් මුදල් කිව්වා නම් ඒක ජංගම වත්කම. හැබැයි මේ ස්ථාවර තැන්පතුව අවුරුදු 5ක ස්ථාවර තැන්පතුව. අවුරුදු 5කට පස්සේ තමයි මේක කාල් පිරෙන්නේ. එතකොට මේක දිගු කාලීනව තියෙන වත්කමක් අපිට. ඒ නිසා ඒක ජංගම නොවන වත්කම් වල ලියනවා. හැබැයි මම අර කිව්ව විදිහට ජංගම නොවන වත්කම් වල යටින්ම දාන්න එක වෙනමම අයිතමයක් විදියට. දිගු කාලීන ස්ථාවර තැන්පතු. ඒ වෙනත ස්ථාවර තැන්පතු වසර 5යි කියන එක ඒක වෙනමම එකක් විදියට පෙන්නන්න. මෙන්න මෙතන මේ tie කෙලින්ම දෙවන තීරුවට දාන්න. ඊළඟට ලැබෙන්න තියෙන ආදායම. අපිට ලැබෙන්න තියෙන ආදායමක් කියන්නේ එක වත්කම. ජංගම වත්කම වලට දාන්න. ලැබිය යුතු ආදායම. ගෙවන්න තියෙන වියදම. ගෙවිය යුතු වියදම්. පුතේ ගෙවිය යුතු කියන වචනේත් එක මොකක් ආවත් ඒක ජංගම වගකීමක්. ගෙවිය යුතු බැංකු ණය පොලිය කිව්වත්, ගෙවිය යුතු පොලිය මේ කඩකුලිය කිව්වත්, ගෙවිය යුතු විදුලි බිල කිව්වත්, ගෙවිය යුතු දුරකථන බිල කිව්වත්, ගෙවිය යුතු සේවක වැටුප කිව්වත්, මේ ගෙවිය යුතු කියන එකත් එක මොකක් ආවත් ඒක ජංගම වගකීමක්. ඊට පස්සේ අතේ ඉතිරි මුදල්. මෙතන පොඩි දෙයක් මතක තියාගන්න මේ අතේ ඉතිරි මුදල් කියන එක අපි අන්තිමටමයි දාන්නේ. ඒක පොඩි මාක් එකක් දාලා තියාගන්න. මොකද හේතුව මේක ද්‍රවශීලතා කතන්දරයක් තියෙනවනේ පුතේ. ද්‍රවශීලතා පදනමටනේ දාන්න කිව්වේ. දැන් මම මේ ටික දානකොට ද්‍රවශීලතාවය ගැන එච්චර හිතුවේ නෑ. හැබැයි මුදල් වල ඒක හිතන්න වෙනවා. මොකද හේතුව මුදල් වල ද්‍රවශීලතාවය 100%යි. එතකොට මම කියේ ද්‍රවශීලතාවය අඩු එකේ ඉඳන් ද්‍රවශීලතාවය වැඩි එකට දාන්න. මුදල් වල ද්‍රවශීලතාවය 100%ක් නිසා මුදල් වලට යටින් තවවත්කමක් තියෙන්න බෑනේ. මුදල් වලනේ ද්‍රවශීලතාවය 100%ක් තියෙන්නේ. ඒ නිසා ඔයා ජංගම වත්කම් ලියනකොට ජංගම වත්කම් වල යටින්ම ලියන්න ඕනේ මුදල් කියලා. අපි දන්නේ නැහැ ජංගම වත්කම් වලට තව කීයක් එයිද කියලා. ඒ නිසා මේ මුදල් කියන එක පොඩ්ඩක් මාක් කරලා තියාගන්න. ගාන හදලා ඉවර වුණාට පස්සේ අපි මුදල් කියන එක අන්තිමටම දාමු. ගැනිලි මේ ගානේ ගැනිලි දෙනවා නේද? රයිට්. එතකොට ඔයා දැනටමත් ලියලා තියෙනවා ෆෝමැට් එකේ හිමිකම වගකීම යටතේ 1.1 ප්‍රාග්ධනය එකතු කළා ශුද්ධලාභය. ඒ එකතු කළා ශුද්ධලාභය කියලා ලියපු එක යටින් රූලක් ඇරලා අඩු කළා ගැනිලි කියලා ලියාගන්න. එකතු කළා ශුද්ධලාභය කියන එක යටින් රූලක් ඇරලා අඩු කළා ගැනිලි කියලා ලියාගන්න. ඊළඟට අවසාන තොගය. අවසාන තොගය කියන කඩේ මේ ඉතුරු වෙච්ච භාණ්ඩ ටිකනේ. ඒක අපිට ඉක්මනට විකුණ ගන්න පුළුවන්. ඒ නිසා අවසාන තොගය කියලා කියන්නේ ජංගම වත්කම. සාමාන්‍යයෙන් අවසාන තොගය දාන්නේ ජංගම වත්කම් වල උඩින්ම. මේක තමයි පළවෙනි ගානේ හින්දා තමයි මම ඒක ගැන එච්චර හිතන්නේ නැතුව ඔයාලට ඒක කියන්නේ නැතුව මේ ටික දාගෙන ආවේ. නැත්නම් හැම එකක්ම එකපාර ඔළුවට ගියොත් පැටලෙනවනේ. සාමාන්‍යයෙන් අවසාන තොගය එන්නේ ජංගම වත්කම් වල උඩින්ම. අතේ තියෙන මුදල් ටික එන්නේ ජංගම වත්කම් වල යටින්ම. එහෙම යම් දේවල් තියෙනවා. ඒක ගැටලුවක් නෑ අවසන් තොගය මෙතනට දාගන්න. අපි ඉස්සරහට ගණන් වලදී ඒවා හරියටම හදමු. ඊළඟට බෙදා හැරීමේ වාහන. මෙන්න මේ බෙදා හැරීමේ වාහන. වාහනයක් කියලා කියන වත්කමක්. ඒක ජංගම නොවන වත්කමක්. බෙදා හැරීමේ වාහන එන්නේ ජංගම නොවන වත්කම වලට.
එකයි එක ප්‍රාග්ධනය එන්නේ මෙතන එකයි එක ප්‍රාග්ධනය කියලා තියෙන්නේ ලියලා. ඒක කෙලින්ම දාන්න. එකයි එක ප්‍රාග්ධනය කියලා ලියලා තියෙනවා හිමිකම් හා වගකීම යටතේ. ඒක කෙලින් එකයි එක ප්‍රාග්ධනය ලක්ෂ 6යි. එතරම් යටින් ශුද්ධ ලාභය තියෙනවා 3,25,000. එකයි එක ප්‍රාග්ධනය ලක්ෂ 6යි. එතනම යටින් ශුද්ධ ලාභය 1,25,000යි. 3,25,000යි. බැංකු ණය කියන්නේ ජංගම නොවන වගකීමක්. ජංගම නොවන වගකීම් වලට එකම එකයි තියෙන්නේ. ඒක තමයි බැංකු ණය. ඒක අපිට කෙලින්ම දෙවෙනි තීරුවටම දාන්න පුළුවන්. මොකද අපි මේ පළවෙනි තීරුවට දාන ඒවා එකතු කරලා දෙවෙනි තීරුවට ගන්නවා. ඉතින් ජංගම නොවන වගකීම් වලට තියෙන බැංකු ණය විතරයි නම් එකතු කරන දෙයක් නැහැ නේ. ඒක කෙලින්ම දෙවෙනි තීරුවටම දාගන්න. පළවෙනි තීරුවට දාලා දෙවෙනි තීරුවට ගත්තත් කමක් නැහැ. මේක කෙලින්ම දෙවෙනි තීරුවට දාගත්තත් කමක් නැහැ. අපිට මෙහෙම දාගත්තම ලේසි. සර් අයියේ බැංකු ණය කියන එක දෙවෙනි තීරුවට දාන්නේ? පුතේ අපි දැන් පළවෙනි තීරුව පාවිච්චි කරන්නේ පළවෙනි තීරුවට දැන් ඒ තියෙන දේවල් ටික දාලා එකතු කරලා එකතුව තමයි දෙවෙනි තීරුවට ගන්න. ඒතර බැංකු ණය වලට එකතු කරන්න දෙයක් නැහැ. එතන තියෙන බැංකු ණය විතරයි. ඒ නිසා තමයි අපි ඒක කෙලින්ම දෙවෙනි තීරුවට ගත්තේ. මොකද ඕක එකතු කළත් ඕකම නෙන්නේ උත්තරේ. දැන් උතර බැරි වෙලාවකත් ජංගම නොවන වගකීම් වල දෙකක් තුනක් තිබ්බනම් ඒවා පළවෙනි තීරුවට දාලා එකතුව තමයි දෙවෙනි තීරුවට ගන්න. හැබැයි මෙතන මේ බැංකු ණයට බැංකු ණය ලක්ෂ 2කට එකතු කරන්න මුකුත් නැහැ. ඒක විතරමයි ජංගම නොවන වගකීමකට තියෙන්නේ. ඒ නිසා තමයි අපි ඒක කෙලින්ම දෙවෙනි තීරුවට දැම්මේ. එහෙම නැතුව ඔක පළවෙනි තීරුවට දාලා යටින් ඉරක් ගාලා දෙවෙනි තීරුවට ගත්ත කියලා වැරදි නෑ. රයිට් මං හිතන්නේ ඒ ටික ඔක්කොම දාගෙන තියෙන්නේ. දැන් අපි මේක තුලනය කරන්නයි යන්නේ. රයිට්. ඔයා දැන් ජංගම නොවන වත්කම් ටික පළවෙනි තීරුවේ තියෙන ජංගම නොවන වත්කම් ටිකේ අන්තිම එක යටින් ඉරක් ගන්න. අන්තිම එක යටින් ඉරක් ගහලා උත්තරේ ගන්න දෙවෙනි තීරුවට. ජංගම නොවන වත්කම් වල අන්තිමට ලියලා තියෙන එක යටින් ඉරක් ගැහුවා. උත්තරේ ගේන දෙවෙනි තීරුවට. මෙතනට. ස්ථාවර තැන්පතුව කොහොමත් අපි දෙවෙනි තීරුවට දාලානේ තිබ්බේ කලින්ම. ඊළඟට ජංගම වත්කම් කියන එක යටින් ඉරක් ගහලා ජංගම වත්කම් වල අන්තිමටම තියෙන්නේ. පුතේ කලින් මුදල් කියන එක දාන්න ඕනේ. අපි අර මාක් කරගත්තේ මුදල්. ඒ මුදල් කියන එක මෙතනට එන්න ඕනේ 90000යි. ජංගම වත්කම් වලට එන්න ඕනේ මුදල් 90000. අපි කලින් මාක් කරගත්තේ අන්තිමටම දානවා කියලා. ජංගම වත්කම් වල යටින්ම තියෙන්න ඕනේ මුදල් 90000යි. එතකොට මේ මුදල් කියන එක යටින් ඉර ගහලා ජංගම වත්කම් කියන තීරුවේ එකතු මේ පළවෙනි තීරුවේ එකතුව ගන්න දෙවෙනි තීරුවට. මුදල් කියන එක දාන්න පළවෙනි තීරුවට නේද? ඔව් මුදල් කියන එක දාන්න පළවෙනි තීරුවට. මුදල් කියන එක පළවෙනි තීරුවට දාලා ඒ ඔක්කොම එකතු කරලා උත්තරේ ගන්න දෙවෙනි තීරුවට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැන් මෙතන අපි ගත්ත ජංගම නොවන වත්කම් වල එකතුවයි මේ දිගුකාලීන ස්ථාවර තැන්පතුවයි ජංගම වත්කම් ටික එකතුවයි. ඒ තුනම එකතු කරලා උත්තරේ ගන්න පල්ලෙහාට. මේ තුනම එකතු කරන ඉඳ ආයි ගන්නවා මෙතන ටික. එකතු කරනවා නම් අඩු කරනවා නම් අනිවාර්යෙන් ඉරක් ගහන්න ඕනේ. මේ තුනේම එකතුව ගන්න පල්ලෙහාට ඒක තමයි පුතේ මුළු වත්කම්. ඉරි දෙක ගහලා වහලා දාන්න. ඒක ඉස්සරහ මුළු වත්කම් කියලා ලියන්න ඕනේ. එතන ඉරි දෙක ගහලා වහලා දාන්න.
අනිත් කොටස මේ හිමිකම් හා වගකීම් ටික කොහොමද එකතු කරන්න කියලා. පුතේ දැන් මෙතන මුලින්ම 1.1 ප්‍රාග්ධනයට ශුද්ධලාභය එකතු කරලා උත්තරේ ගන්න පල්ලෙහාට. 1.1 ප්‍රාග්ධනයට ශුද්ධලාභය එකතු කරලා උත්තරේ ගන්න පල්ලෙහාට. ඒ ආපු උත්තරෙන් මේ අඩු කළා ගැන්ලි කියන එක කෙලින් අපි ගැන්ලි ලියලානේ තියෙන්නේ 12000. ඒ 12000 වරහන් ඇතුළේ එන්න ඕනේ. ඒ 12000ත් අඩු කරලා අඩු කරනවා කියන ආයිරක් ගහනවනේ. ඒ උත්තරේ ගන්න ඊළඟ තීරුවට දෙවෙනි තීරුවට. එකයි එක ප්‍රාග්ධනයට ශුද්ධලාභය එකතු කරලා උත්තරේ ගත්ත පල්ලෙහාට. ආපු උත්තරෙන් ගැනිලි අඩු කළා. ඒ කියන්නේ 12000ක් අඩු කළා. උත්තරේ දෙවෙනි තීරුවට ගෙනාවා. ඊළඟ බැංකු ණය කියන එක කොහොමද දෙවෙනි තීරුවේ තියෙන්නේ? අපි ඒක දෙවෙනි තීරුවට දැම්මේ ජංගම වගකීම් වල එකතුව. මෙතනින් ගැහුවා ඉර ජංගම වගකීම් වල එකතුව ගත්ත දෙවෙනි තීරුවට. දැන් කරන්න තියෙන්නේ මේ මෙතන ප්‍රාග්ධනයට ශුද්ධලාභය එකතු කරලා ගැන්ලි අඩු කරලා ගත්ත උත්තරයයි බැංකු ණයයි මෙතන ජංගම වගකීම් වල එකතුවයි. ඔක්කොම ටික එකතු කරලා උත්තරේ පල්ලෙහාට ගන්න. මෙතනිනුත් ගහන ඉර මේ ටික එකතු කරන්න තියෙන හින්දා ඒ තුන එකතු කරලා උත්තරේ පල්ලෙහාට ගන්න. මේකයි මේකයි මේකයි. ඒ ටික එකතු කරලා උත්තරේ පල්ලෙහාට ගන්න. ඒක තමයි මුළු හිමිකම් හා වගකීම්. ඉස්සරහ ලියන්න මුළු හිමිකම් හා වගකීම් කියලා. බලන්න උත්තරේ කීයක් එනවද කියලා. ඕ නියමයි. සේනුගේ උත්තරේ හරි. අනිත් අයත් එවන්න බලන්න. පුතේ හරියට හැදුවා නම් වත්කම් වලට මේ හිමිකම් හා වගකීම් වල එකතුව සමාන වෙන්න ඕනේ. ඔයාලට මතක ඇති ඉනෝෂගේ උත්තරේ හරි. ඔයාලට මතක ඇති අපේ ගිණුම් කරන සමීකරණය වත්කම් සමානයි හිමිකම් ධන වගකීම්. ඉතින් මෙතනක් තියෙන්නේ ඒකනේ. මෙන්න තියෙනවා වත්කම්, මෙන්න තියෙනවා හිමිකම් ධන වගකීම්. ඉතින් මේ දෙක සමාන වෙන්න ඕන. බලන්න ඔයාගේ උත්තරේ ගොඩාක් දෙනෙක් හරියට හදලා තිබ්බා. right. බලන්න කොයිද ඔයාලට වැරදිලා තියෙන්නේ කියලා. මේ ගානේ උඩින් නම් කරගන්න ඕනේ ව්‍යාපාරයේ නමත් එක්ක සා මේ වටිනාකම් දාන තීරු වලට රුපියල් කියලා තියෙන්න ඕනේ. ගානේ උඩින් නම් කරගන්න මේක ටානිකාගේ ව්‍යාපාරය. ටානිකාගේ ව්‍යාපාරයේ 2020 12/31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. මේක එක දිනයකට තමයි අපි හදන්නේ. ටානිකාගේ ව්‍යාපාරය 2020 12/31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශය. බලන්න පුතේ ඔයාගේ උත්තරවල කොහෙද වැරදිලා තියෙන්නේ කියලා. අභ්‍යාසංග 20 ඒ වගේම ගානක් හෝම්වර්ක්. ඒක හෝම්වර්ක් විදියට කරන්න. ගාන නැති අය ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහගන්න. මම හිතන්නේ හැමෝගෙම අතේ ටියුට් එක තියෙනවා. right. අභ්‍යාසංග 21. හොඳයි අභ්‍යාසංග 20ත් දැන් හදපු ළමයි ඉන්නවා. නියමයි. මට පොඩ උත්තර එවලා තියන්න. එතකොට මට කියන්න පුළුවන් ඒක හරිද වැරදිද කියලා. හරි පුතේ අපි අභ්‍යාසංග 21 තමයි දැන් කරන්න ගන්නෙ. එතකොට දැන් මේ වගේ මේ මොඩල් එකට තමයි ගාන එන්නේ. තව අමතර තොරතුරු ටිකක් ගානට දෙනවා. අපිට ගාන ඕලල් පේපර් එකේ ගාන මේ වගේ දීලා අපිට කියන්නේ ලාභ ප්‍රකාශය සහ මූල්‍ය තත්ත්ව ප්‍රකාශය හදන්න කියලා. අපි ඒතකොට ෆෝමැට් දෙකම ගහන්න ඕන.
අපි ඉක්මනට ගහගමු. මම අර ඔයාලට කියලා දුන්නා ලාභ ලාභ ප්‍රකාශයේ ෆෝමැට් එකයි දැන් මේ කතා කරපු මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ෆෝමැට් එකයි. ඉක්මනට ගහන්න. අභ්‍යාසංග 21 කියලා දාලා 20ට ඉඩ තියන්න. ඉඩ තියලා අභ්‍යාසංග 21 කියලා දාලා ලාභ ලාභ ෆෝමැට් එකයි මූල්‍ය තත්ත්ව ෆෝමැට් එකයි දෙකම එන්න ඕනේ. අපි ඉක්මන් කරමු ටිකක්. මේ තියෙන ලාභ ලාභ ප්‍රකාශයේ ෆෝමැට් එක. මම නැවත මතක් කරන්නම් මේක ගන්න ඕන විදිය ටියුට් එකේ ඕක හයිලයිට් කරලා නැත්තම් හයිලයිට් කරගන්න නැත්තම් අච්චුපතෙත් ওই ෆෝමැට් එක තියෙනවා. විකිණුම් කියන එක හයිලයිට් කරන්න. මම මේ කියන්නේ පුතේ අනිවාර්යෙන් එන ටික. මේ උඩ ටික කොහොමවත් හයිලයිට් කරගන්න. ඒ ටික අනිවාර්යෙන් කොහොමවත් එනවා. ආවේ නැත්තම් අපි මෙතන ඉරක් ගන්න එකනේ තියෙන උඩ ටික කොහොමවත් මුලින් ඉඳන් අපි ගණන් අදපු ඉඳන් ඒ ටික පාඩම් වාට. විකිණුම් අඩු කළා විකිණුම් පිරවේ ආරම්භක තොගය ගැනුම් ගෙනීමේ කුලී පැටවුම් ගාස්තු ඒ කතන්දර ඔක්කොම ටික ඒ විදිහටම ලියා ගන්න. ඊට පස්සේ එකතු කළා වෙනත් ආදායම් කියන ලියන්න රූල් 3ක් ඉඳ තියන්න. අඩු කළා වියදම් කියලා ලියන්න. ඒක යනතේ බෙදා හැරීමේ වියදම් වල රූල් 6ක් විතර ඉඳ තියන්න. 5ක් විතර තිබ්බත් ඇති 6ක් විතර තියන්න. පරිපාලන වියදම් හයිලයිට් කරන්න රූල් 6ක් විතර තියාගන්න. මොකද අපිට රූල් ගන්න මදි වුණොත් එහෙම ප්‍රශ්නයක් ඒකයි. වෙනත් වියදම් හයිලයිට් කරන්න එක රූලක් තිබ්බනම් ඇති ගොඩක් වෙලාවට වෙනත් වියදම් එන්නේ නැහැ. ඔයාගේ පිටු දෙකකට යයි ෆෝමැට් එක කරන්න දෙයක් නැහැ. මූල්‍ය වියදම් කියන එක හයිලයිට් කරන්න රූල් දෙකක් ඉඳ තියන්න. අවසාන වශයෙන් ශුද්ධ ලාභයේ ප්‍රාග්ධන ගිණුමට මාරු කළා කියන එක හයිලයිට් කරන්න. ඔන්න ඔය ෆෝමැට් එක ලාභ ලාභ ප්‍රකාශයට අදාළව ගහන්න ඕනේ. එතකොට මේ ලාභ ලාභ ප්‍රකාශය නම් කරන්න ඕනේ තාරුකාගේ ව්‍යාපාරය 2020 12 අවසාන වර්ෂය සඳහා ලාභ හෝ අලාභ ප්‍රකාශය ෆෝමැට් එකේ උඩින්ම නම් කරන්න ඕනේ. තාරුකාගේ ව්‍යාපාරය 2020 12 අවසාන වර්ෂය සඳහා ලාභ හෝ අලාභ ප්‍රකාශය ප්‍රකාශනය ඉක්මනට ෆෝමැට් එක ගන්න. ඒතර ඔය ෆෝමැට් එකයි අර අපි දැන් කතා කරපු මූල්‍ය තත්ත්ව ප්‍රකාශය ෆෝමැට් එකයි දෙකම ගන්න ඕනේ. මුද අභ්‍යාසංග 21 දැන් ඔයාගේ ළඟ ෆෝමැට් එක තියෙනවා ෆෝමැට් එක ගහලා තියෙන්නේ. අපි ගාන හදාගෙන යමු. ප්‍රාග්ධනය කියලා කියන්නේ හිමිකම. දැන් අපි මෙතනදී බලන්න ඕනේ ආදායම් වියදම් විතරයි ලාභ ලාභ ප්‍රකාශයට යන්නේ. අනිත් ඒවා යන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට. ප්‍රාග්ධනය කියන්නේ හිමිකම. ඒතර ප්‍රාග්ධනය යන්නේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට. ඔයාගේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ හිමිකම් හා වගකීම් කියන එකේ ප්‍රාග්ධනය දාන්න ලක්ෂ 4ක්. මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ හිමිකම් හා වගකීම් කියන එකේ ප්‍රාග්ධනය දාන්න ලක්ෂ 4ක්. මේ තියෙන මෙතනට හිමිකම් හා වගකීම් වල ප්‍රාග්ධනය ලක්ෂ 4යි. එකයි එක දිනට තොගය. පුතේ තොගය කියන්නේ ආරම්භක තොගයනේ. ලාභ ලාභ ප්‍රකාශයේ ආරම්භක තොගය කෙලින්. දෙවන තීරුවට 16000යි. ආරම්භක තොගය කෙලින් දෙවන තීරුවට 16000යි.
එහෙම නැත්නම් 1 තොගය කියලා දාලා තියෙනවනේ. ලාභ ලාභ ප්‍රකාශය. ගැනුම් ඒකට යටින් ගැනුම් 3,95,000යි. සහ ගෙනීමේ කුලිත් එතනට පේනවා 15,000යි. ආරම්භක තොගේ එහෙම නැත්නම් 1 තොගේ ඒකට එකතු කරනවා ගැනුම් ඊට පස්සේ ගෙනීමේ කුලි තියෙන ටික උතනට දාගන්න. පළවෙනි තීරුව පාවිච්චි කරන්නේ වියදම් ටිකට විතරයි. ඒකයි මේවා දෙවෙනි තීරුවට දාගත්තේ. පළවෙනි තීරුව පාවිච්චි කරන්නේ වියදම් ටික දාන්න විතරයි. ඊළඟ විකිණුම් කොමිස්. විකිණුම් කොමිස් කියලා කියන්නේ භාණ්ඩේ විකුණ ගන්න කරන දෙයක්. අපි භාණ්ඩේ විකුණ ගන්න කාට හරි කොමිස් මුදලක් දෙන එක තමයි විකිණුම් කොමිස්. ඒක පුතේ බෙදා හැරීමේ වියදම් වලට විකිණුම් කොමිස් 9000යි. පළවෙනි තීරුවට. විකිණුම් උඩින්ම තුන්වෙනි තීරුවට. විකිණුම් කියලා ලියලානේ තියෙන්නේ. ඔයා එතන තුන්වෙනි තීරුවට දාගන්න 6,50,000යි. ගාන ඔයා ළඟ තියෙනවා. ඊළඟ යන්ත්‍ර උපකරණ. යන්ත්‍ර උපකරණ කියන්නේ වත්කමක්නේ. යන්ත්‍ර උපකරණ කියන්නේ ජංගම නොවන වත්කම. ජංගම නොවන වත්කම වලට දාන යන්ත්‍ර උපකරණ. ජංගම නොවන වත්කම වලට දාන යන්ත්‍ර උපකරණ. එක් ලක්ෂ 20,000යි. එතැන්ටම ගොඩනැගිලි. ගොඩනැගිලි කියන්නේ වත්කමන්නේ. ජංගම නොවන වත්කම වලටම ගොඩනැගිලි එනවා. ලක්ෂ 5යි. සාමාන්‍යයෙන් ගොඩනැගිලි කියන එක තමයි උඩින් තියෙන්න ඕනේ. කමක් නැහැ දැනට කමක් නැහැ. අපි ඉදිරි ගණන් වලදී ඒවා හරියටම හදන්න ඕනේ. ජංගම නොවන වත්කම් වල එතකොට යන්ත්‍ර උපකරණ 1,20,000යි. ගොඩනැගිලි ලක්ෂ 5යි. පළවෙනි තීරුවට. ලැබූ වට්ටම් පුතේ ලැබූ වට්ටම් කියලා කියන අපිට ලැබෙන වට්ටම. අපිට වට්ටමක් ලැබෙනවා කියන්නේ ඒක අපිට ආදායමක්. ලැබූ වට්ටම් කියන ආදායමක්. දුන් වට්ටම් අපි කාට හරි වට්ටමක් දෙනවා. අපි වට්ටම් දෙන්න බාන්න විකුණ ගන්නනේ. එතකොට ඒක බෙදා හැරීමේ වියදම. භාණ්ඩය විකිණීමට සම්බන්ධ වියදම් බෙදා හැරීමේ වියදම්. ඒ කියන්නේ මෙතනට.
රක්ෂණ ගාස්තු ඔෆිස් එකට සම්බන්ධ වියදමක්. ඒ කියන්නේ පරිපාලන වියදමක්. රක්ෂණ ගාස්තු. කඩකුලි ආදායම කියන්නේ රෙන්ට් එක. ඔෆිස් එකට සම්බන්ධයි. සෝරි කඩකුලි ආදායම. පුතේ කඩකුලි ආදායම කියන්නේ වෙනත් ආදායමක්. පරිපාලන වේතන ඔව් පරිපාලන වේතන පරිපාලන වියදම් වලට. පරිපාලන වේතන කියන්නේ ඔෆිස් එකට සම්බන්ධ වියදමක්. ඒක පරිපාලන වියදම් වලට. කඩකුලි ආදායම කියන්නේ අපිට ලැබෙන ආදායමක්. ඒක වෙනත් ආදායම් වලට. ඊළඟ ණය හිමියෝ. පුතේ ණය හිමියෝ කියලා කියන්නේ වගකීමක්. ජංගම වගකීම් වලට ණය හිමියෝ 30000යි. සෝරි 45000යි. ජංගම වගකීම් වලට ණය හිමියෝ 45000යි. මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ණය ගැතියෝ. ණය ගැතියෝ කියන වත්කම ජංගම වත්කම් වලට ණය ගැතියෝ 34000යි. ණය ගැතියෝ කියන අපිට සල්ලි දෙන්න ඉන්නේ නැහැ නේ. අපිට කවුරු හරි සල්ලි දෙන්න ඉන්න නම් ඒගොල්ලෝ අපිට වත්කම. ජංගම වත්කම් වලට හද්දා 34000යි. බොල් ණය. බොල් ණය කියලා කියන්නේ හිස් ණය. ඒ කියන්නේ අපිට නැවත නොලැබෙන ණය. බොල් ණය කියලා කියන අපිට නැවත නොලැබෙන ණය. පුතේ බොල් ණය කියලා කියන්නේ බෙදා හැරීමේ වියදමක්. ඔයාගේ ලාභ ප්‍රකාශයේ බෙදා හැරීමේ වියදම් වලට දාන්න පළවෙනි තීරුවට බොල් ණය 7000. ලාභ ප්‍රකාශයේ බෙදා හැරීමේ වියදම් වලට පළවෙනි තීරුවට දාන්න බොල් ණය 7000. ඊළඟ මුදල් ශේෂය තියෙනවා. අපි මුදල් දාන්නේ කොහෙටද? වත්කම් වලට. වත්කම් වලට දාන මුදල් සාමාන්‍ය මුදල් දාන්නේ මේකේ අන්තිමට. ඔන්නම් මාක් කරලා තියලා අන්තිමට දාන්න. මුදල් ශේෂය. කොහොමනත් මුදල් ශේෂයනේ ජංගම වත්කම් වලට. බැංකු අයිරාව කියන්නේ වගකීමක්. ජංගම වගකීම් වලට දාන බැංකු අයිරාව. බැංකු අයිරාව 20000යි. ඒක කෙටි කාලින වගකීමක්. මොකද දැන් බැංකු අයිරාවක් කියන එක ඇති වෙන්නේ පුතේ දැන් account එකේ සල්ලි නැතුව තියෙන වෙලාවක ගිණුම් හිමියා චෙක් එකක් නිකුත් කළා. එතකොට බැංකුවෙන් සල්ලි දාලා චෙක් එකට ගෙවනවා. එතකොට ගිණුම් හිමියා බැංකුවට ගාණක් ණය වෙනවා. ඒ ණය වෙන ගාණ තමයි බැංකු අයිරාව.
ඒක ඉතා කෙටි කාලයක් ඇතුළත ගෙවන්න ඕනේ. ඒකයි ඒක ජංගම වගකීම් වලට දැම්මේ. වසර 4කින් නිදහස් කළ යුතු බැංකු ණය. බැංකු ණය කියන වගකීමක් අවුරුදු 4කින් නිදහස් කරන්න තියෙන එක ජංගම නොවන වගකීමක්. බැංකු ණය ජංගම නොවන වගකීම් වලට කෙලින්ම දෙවන තීරුවට දාගන්න. 1,80,000යි. කෙලින්ම දෙවන තීරුවට 1,80,000යි. බැංකු ණය පොලිය බැංකු ණය පොලිය ඉන්නේ ලාභ බැංකු ණය පොලිය කියන්නේ වියදමක්නේ. බැංකුවත් එක්ක ගනුදෙනු කරද්දී ඇති වෙන වියදමක්. පුතේ ඒක මූල්‍ය වියදමක්. බැංකු ණය පොලිය 16,000යි මූල්‍ය වියදමක්. පළවෙනි තීරුවට. බැංකු ගාස්තු කියන්නේත් ඒ වගේම එකක්. මූල්‍ය වියදමක්. දැන් අමතක කරන්න එපා මුදල් කියන එක. මුදල් කියන එක අපි පොඩ්ඩක් මාක් කරගත්තා නම් ජංගම වත්කම් වල යටින්ම ලියන්න. වගේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කම් වල යටින්ම. යටින් කියන්නේ අවසානයේ ලියලා තියෙන එකට යටින්. ඔයා අන්තිමට ලිව්ව ජංගම වත්කම මොකද්ද? ණය ගැතියෝනේ. ණය ගැතියන්ට යටින් ලියන්න මුදල් කියලා. 1,55,000යි. ජංගම වත්කම් වලට එතකොට මුදල් 1,55,000යි. අපි මේක තුලනය කරමු. විභාගයට ටේබල් එක දෙන්නේ නැහැ අපි ගන්න ඕනේ. right. එතකොට ආරම්භක තොගයට ගැනුම් ගෙනීමේ කුලිය එකතු කරලා අපි ගන්නවා ඒකෙන් අඩු කරනවා අවසන් තොගය. ඒක අඩු කරලා තමයි විකිණුම් පිරිය ගන්නෙ. හැබැයි මෙතන අවසන් තොගයක් නැහැ. එතකොට ඔයා ආරම්භක තොගයට ගැනුම් ගෙනීමේ කුලිය එකතු සහ පැටවුම් ගාස්තු ලියලා ඇති. එතන ඉරක් ගන්න පැටවුම් ගාස්තු නැහැනේ. ඒ ටික එකතු ගන්න ඔතනම පල්ලෙහාට. එතකොට 4,26,000යි. ඒ එකතුවෙන් අඩු කළ අවසන් තොගය කියලා තියෙනවා. එතනටත් ඉරක් ගන්න. අවසන් තොගයක් නැහැ. තුන්වෙනි තීරුවට ගන්න උත්තරේ විකිණුම් පිරිවැය 4,26,000යි. විකිණුම් වලට විකිණුම් පිරිවැය එකතු කරලා උත්තරේ ගත්ත පල්ලෙහාට. විකිණුම් වලින් විකිණුම් පිරිවැය අඩු කරන්න ඕනේ. අඩු කරලා දරලාභය ගන්නවා පල්ලෙහාට. මොකද දරලාභය හදන්නේ විකිණුම් ආදායමෙන් විකිණුම් පිරිවැය අඩු කරලා. එතන මම ඔයාලට කිව්වා සුද්ධ ලාභය හොයනකොට මෙන්න මේ දරලාභයට වෙනත් ආදායම් ටික එකතු කරලා වියදම් ටික අඩු කරන්න. මේ දරලාභයට මේ ආදායම් ටික එකතු කරාම 2,60,000යි. මේ 2,60,000 මෙන්න මේ වියදම් ටික අඩු කරන්න ඕනේ. අපි ඒකෙදි මුලින්ම වියදම් ටික එකතු කරනවා තුන්වෙනි තීරුවට. 19,000යි 37,000යි 20,000යි. ඒ වියදම් ටික එකතුව තුන්වෙනි තීරුවට ගන්නවා 76,000. අර උඩ තියෙන 2,60,000යි මේ 76,000 ගියාම අපිට නම් සුද්ධ ලාභය 1,84,000යි. සුද්ධ ලාභය 1,84,000යි. බලන්න වාගේ මේක හරිද කියලා. ප්‍රශ්න තියෙනවා නම් අහන්න. right වාගේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශය හරිද කියලා බලන්න මම ඒකෙත් උත්තරේ දාන්නම්. ඒතර විශේෂයෙන් මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට පුතේ අර සුද්ධ ලාභය කියන එකට දාන්නේ අපි හොයපු සුද්ධ ලාභය. අපි හොයපු සුද්ධ ලාභය තමයි මේ තියෙන්නේ 1,84,000. අපි ඒක දානවා මෙතනට. එතකොට ලාභ ප්‍රකාශයේ සුද්ධ ලාභය වැරදුනොත් එහෙම මෙතනත් සුද්ධ ලාභය මෙතනත් මේ ගානත් වරදිනවා. එතනින් හොයපු සුද්ධ ලාභය මෙතනට දාලා මෙන්න මේ විදිහට තමයි ගාන තුලනය කරන්න ඕන. ජංගම නොවන වත්කම් දෙක එකතු කරලා දෙවන තීරුවට ගත්තා.
ජංගමවත්කම් ටික එකතු කරලා දෙවන තීරයට ගත්තා. එකතුව පල්ලෙහාට ගත්ත ඒක තමයි මුළුවත්කම්. 1 ප්‍රාග්ධනයේ ශුද්ධලාභය එකතු කරා මේ ගානේ ගැන්ලි තිබ්බේ නැහැ. එහෙනම් එකතුව කෙලින්ම දෙවන තීරයට ගත්තා. ජංගම නොවන වගකීමක් තමයි බැංකු ණය කියලා කියන්නේ. ඒක කෙලින්ම දෙවන තීරුවේ තියෙන්නේ. ජංගම වගකීම් වල එකතුවක් දෙවන තීරයට ගත්තා. ඊළඟට මෙන්න මේ හිමිකම් හා වගකීම් කියන ටික එකතු කළා. මේකයි ඒ තුනම අපි එකතු කළා උත්තරේ ගත්ත පල්ලෙහාට. ඒක තමයි මෙතන කරේ. රයිට් බලන්න ඔයාගේ උත්තරේ හරිද කියලා. රයිට් එතකොට ඒකත් එක්ක අපේ ඒ මූල්‍ය ප්‍රකාශ කියන පාඩම ඉවර වෙනවා. මේකටම සම්බන්ධ පාඩමක් තමයි තියෙන්නේ පස්වෙනි පාඩම ගැළපුම් සටහන් සහිත මූල්‍ය ප්‍රකාශ. මේකත් එක්කම යන පාඩම. ඒකෙත් හදන්නේ ලාභ ප්‍රකාශයයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශයයිම තමයි. රයිට් එහෙනම් දීපු හෝම්වර්ක් ටික කරන්න. අපි ලබන සතියේ නැවත සම්බන්ධ වෙමු. හැමෝටම සුබ සතියක්. ආයුබෝවන්.